හරි ළමයි. එහෙනම් අපි ආයුබෝවන් මේවා කියලා ප්‍රාර්ථනා මේ ආයුබෝවන් කියනවා. අද අලුත් දවසක්. එතකොට අපි ප්‍රධාන වශයෙන්ම අද කතා කරන්නේ පොඩි සංකල්පයක් ගැන. ඒතර මේ වගේ පොඩි වීඩියෝ වලට දෛනිකව බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලගේ තියරි නැවත නැවත අප්ඩේට් කරගන්න පුළුවන්. හරි. එතකොට අපි අද ඉගෙන ගන්නේ මෙන්න මේ ලක්ෂ ඉල්ලුම් නම්‍යතාව සහ චාප ඉල්ලුම් නම්‍යතාව. මොකද්ද? ලක්ෂ මිල ඉල්ලුම් නම්‍යතාව සහ චාප මිල ඉල්ලුම් නම්‍යතාව. එතකොට ඔයාට මේ වචනින්ම තේරෙනවා මේ ලක්ෂ මිල ඉල්ලුම් නම්‍යතා සූත්‍රය අපි යොදාගන්නේ ලක්ෂයකට කියන. චාපයක් කියන්නේ සාමාන්‍යයෙන් මේ ලක්ෂ දෙකක් අතර වගේ ඔයාලට දැන් තේරෙන්නේ නැතුණාට මේක ඉවර වෙද්දී ඔයාලට තේරෙනවා. සාමාන්‍යයෙන් ළමයි මෙන්න මේ ලක්ෂ මිල ඉල්ලුම් නම්‍යතාව ගණනය කරන්නේ ඉල්ලුම් වක්‍රයක් මත එක් ලක්ෂයක නැත්නම් නිශ්චිත මිලකට. මොකද්ද? නිශ්චිත මිලකට. නිශ්චිත මිලකට. නැත්නම් අපි කිව්වොත් එහෙම වාට කිව්වොත් එහෙම මිල 10 දී නම්‍යතාව හොයන්න. මිල 10 දී නම්‍යතාව හොයන්න. මිල 20 දී නම්‍යතාව හොයන්න. එතකොට අන්න ඒ වගේ නිශ්චිත මිලක් ලබා දුන්නට ඔයා නම්‍යතාව සෙවීම සඳහා ඔයා ගන්න ඕනේ මොන සූත්‍රයේද? ලක්ෂ මිල ඉල්ලුම් නම්‍යතා සූත්‍රය. එතකොට ඔළුවට එන්න ඕනේ තමයි දේ තමයි අපි මෙතන බලන්නේ ලක්ෂ මිල ඉල්ලුම් නම්‍යතා සූත්‍රය යොදා ගන්න එකම ආකාරය තමයි මෙතනට නිශ්චිත මිල p සමානයි 10 නැත්නම් මිල සමානයි 20 ද නම්‍යතාව කීයද? මිල 40 ද නම්‍යතාව කීයද? අන්න ඒ වගේ නිශ්චිත මිලකට අදාළව නම්‍යතාව හොයනවා නම් අපි ගන්නෙ මොකද්ද? ලක්ෂ මිල ඉල්ලුම් නම්‍යතා සූත්‍රය. එහෙනම් ඒකේ සූත්‍රය හැදෙන්නේ කොහොමද? එතකොට අපි ඔන්න ලියනවා EDP සමානයි ඩෙල්ටා Q බෙදීම ඩෙල්ටා P. අපි මේකට නමක් කියනවා මොකද්ද? බෑවුමේ ඉල්ලුම් වක්‍රයේ බෑවුමේ පරස්පරය. පරස්පරය. ඕකට ගුණ කරනවා P බෙදීම Q. ඇයි එතකොට එක මිලක් සහ එක ප්‍රමාණයක් ගත්තේ? මම ඔයාලට කිව්වා මේ නම්‍යතා සූත්‍රය අපි යොදාගන්නේ නිශ්චිත මිලකට. එහෙනම් නිශ්චිත මිලකට එක් ඉල්ලුම් ප්‍රමාණය තියෙනවා. තේරෙනවද? නිශ්චිත මිලකට ඉල්ලුම් ප්‍රමාණ ගොඩක් නැහැනේ. එතකොට අපි මෙතන ප්‍රධාන වශයෙන් බලන්නේ මොකද්ද? නිශ්චිත මිලකට අදාළ නම්‍යතාව හොයන්නේ. ඒ නිසා නිශ්චිත මිලකට අදාළව තියෙන්නේ එක ඉල්ලුම් ප්‍රමාණය. එහෙනම් ඔයාට අදහස යනවා චාප මිල ඉල්ලුම් නම්‍යතා සූත්‍රය යොදාගන්නේ කොහොමද? මිල දෙකක් අතර නැත්නම් ඉල්ලුම් වක්‍රයේ ලක්ෂ දෙකක් අතර. ඒතර මෙතන මිලක් තියෙනවා, මෙතනත් මිලක් තියෙනවා, මෙතනත් ප්‍රමාණයක් තියෙනවා, මෙතනත් ප්‍රමාණයක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ ලක්ෂ දෙකක් අතර නම්‍යතාව හොයන්න ගන්න මොකද්ද? චාප මිල ඉල්ලුම් නම්‍යතාව. ඒ කියන්නේ මේක නිශ්චිත මිලක් නෙමේ. මිල දෙකක් අතර. දෙකක් අතර. නැත්තම් මොකද්ද? මිල දෙකක් අතර කියලා කියන්නත් පුළුවන්. නැත්තම් මිල දෙකක් අතර හරි පරාසයක්. පරාසයක්. ඒ කියන්නේ එක්ෂ පරාසය A සහ B අතර. නැත්තම් හැබැයි ලක්ෂණාන්විතාවය කියන්නේ මොකද්ද? මෙතන A ලක්ෂය කියලා දැම්මොත් එහෙම A ලක්ෂයේදී නම්‍යතාව. මොකද්ද? A ලක්ෂයේදී නම්‍යතාව. මෙතන අහන්න කොහොමද? A සහ B අතර නම්‍යතාව. නැත්තම් කිව්වොත් එහෙම මිල 10 සහ 20 අතර නම්‍යතාව. නැත්තම් මිල 40 සහ 50 අතර නම්‍යතාව. එතකොට ළමයි ඕනෑම ප්‍රශ්නයකදී ලක්ෂ මිල ඉල්ලුම් නම්‍යතාව ගන්න පුළුවන් වෙන්නේ නිශ්චිත මිලක් දීලා තිබ්බොත් විතරයි. නිශ්චිත මිලක් දීලා තිබ්බොත් විතරයි ලක්ෂ නම්‍යතාව ගණනය කරන්න වෙන්නේ. ගන්න සූත්‍රය ගණනය කරන්න පුළුවන්. එහෙනම් මතක තියාගන්න මේ චාප නම්‍යතා සූත්‍රයේ තව භාවිතයක් තමයි නිශ්චිත මිලක්
දී නොමැති විට නිශ්චිත මිලක් දී නොමැති විට නම්‍යතාව ගණනය කරන්නත් මේ සූත්‍රය යොදා ගන්නවා. එතකොට සූත්‍රය එන්නේ කොහොමද? EDP සමානයි ඩෙල්ටා Q බෙදීම ඩෙල්ටා P වැඩි කිරීම P බෙදීම Q. දැන් හරිද? නෑ. මෙතන ළමයි එක P එකයි එක Q එකයි තිබ්බේ ඇයි? මෙතන තිබ්බේ ළමයි නිශ්චිත මිලක් විතරයි. නැත්තම් මොකද්ද? එක මිලක් විතරයි තිබ්බේ. එහෙනම් එක මිලක් විතරයි තිබ්බේ නම් හැබැයි දැන් මෙතන මිල දෙකක් තියෙනවානේ. එහෙනම් මිල දෙකක් තියෙන නිසා අනිවාර්යයෙන්ම මිලවල් දෙකක් තියෙන්න ඕනේ. ඒ වගේම ප්‍රමාණවල් දෙකක් තියෙන්න ඕනේ. අපි මේකට කියන්නේ මොකද්ද? මිල සහ ප්‍රමාණය අතර අනුපාතය. මිල සහ ප්‍රමාණය අතර අනුපාතය. මිල සහ ප්‍රමාණය අතර අනුපාතය. ඒතර මතක තියාගන්න ඔයාලා ප්‍රධාන වශයෙන්ම මෙතනයි මිලවල් දෙකක් ගත්තේ. මෙතන තියෙන්නේ ළමයි මිලවල් දෙකක්. එහෙනම් මිලවල් දෙකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ප්‍රමාණ කීයක් තියෙන්න ඕනේ? ප්‍රමාණත් අනිවාර්යයෙන්ම දෙකක් තියෙන්න ඕනේ. හැබැයි මෙතන තියෙන්නේ එක මිලක් විතරයි. ඒ නිසා එක ප්‍රමාණයයි තියෙන්නේ. තේරුණාද? හරි. එහෙනම් ඊළඟ පොයින්ට් එක මම කිව්වා නිශ්චිත මිලක් දී නොමැති විට. නැත්තම් කිව්වොත් මේ භාණ්ඩේ නම්‍යතාව ගණනය කරන්න. ඉහෙත සිද්ධියට අදාළ නම්‍යතාව ගණනය කරන්න. එහෙම දුන්නොත් අනිවාර්යයෙන්ම ගන්න වෙන්නේ මොකද්ද? ඡාප මිල එල්ලුම් නම්‍යතා සූත්‍රය. හේතුව හොඳට මතක තියාගන්න එක සැරයක් විභාග ප්‍රශ්නයකදී තිබ්බා ආදායමේ වෙනසක් එක්ක ඉහෙත භාණ්ඩේ නම්‍යතාව ගණනය කරන්න කියලා. ඒතර ගොඩක් ළමයි අරන් තිබ්බේ ලක්ෂ නම්‍යතාව. ලක්ෂ නම්‍යතාව ගන්න බෑ. ඇයි ඒ ලක්ෂ නම්‍යතාව ගන්න නම් ඒ ගානේ කියන්න ප්‍රධාන වශයෙන්ම මිලේදී මිල 10ේදී නැත්නම් ආදායම 1000ේදී. දැන් ඔයාලට ඉස්සරහට තියෙන ආදායම මිලුම් නම්‍යතාව හැම තියෙනවානේ. එතකොට මෙතන ළමයි ඔයාලට කියන්න පුළුවන් මිල 10ේදී කියන්නත් පුළුවන්. හරිද? නැත්නම් ඊළඟට ආදායම මිලුම් නම්‍යතාවනේ. ඔයාලට කියන්න පුළුවන් ආදායම 1000ේදී කියලා. ආදායම 1000ේදී. දැන් ඒ ගානේ එහෙම කියලා තිබ්බේ නැහැ. ඒ ගානේ ආදායම 1000ේදී කියන එක කියලා තිබ්බේ නැහැ. එතකොට අපි ගොඩල්ලම අරන් තිබ්බේ ලක්ෂ වැරදි. හේතුව ඇයි? ලක්ෂ ගන්න නම් නිශ්චිත මිලක් නැත්නම් අපිට ඕන නම් මෙතනට ආදායම නිශ්චිත ආදායමක් කියලා ගන්නත් පුළුවන්. හේතුව ඉස්සරහට ආදායම මිලුම් නම්‍යතාව තියෙනවනේ. එතකොට එහෙනම් ඡාප ගන්න වෙන්නේ කොහොමද? ආදායම 1000 සහ 2000 අතර අන්න එහෙම ගන්න වෙන්නේ. නැත්නම් ආදායම 3000 සහ 4000 අතර අන්න ඔහොම තමයි ගන්න වෙන්නේ. තේරෙනවද කියන්නේ? ඒ ගානේ මම ගන්නම් විභාග ප්‍රශ්නය ඔයාලා ඔලුවට දාගන්න තියෙන්නේ සිද්ධියට අදාළ ළමයි නිශ්චිත ආදායමක් දීලා තිබ්බේ නැහැ. ඊළඟ තව කියනවා මේ ලක්ෂ මිල ඉල්ලුම් නම්‍යතාව ගන්නේ මිලේ සුළු වෙනසක්මයි ඉන්නේ. මිලේ සුළු වෙනසකට ඉල්ලුම් ප්‍රමාණය වෙනස් වීම මයින්ඩත් අපි ගන්නවා. කෙටියෙන් කිව්වොත් මිලේ සුළු වෙනසක්මයි ඉන්නේ. නැත්තම් ආදායමේ සුළු වේනසක්මයි ඉන්නේ. ලක්ෂ මිල නම්‍යතාව ගන්නවා. එහෙනම් ඡාප මිල නම්‍යතාව ගන්නෙ කොහොමද? මිලේ විශාල වෙනසක්මයි ඉන්නේ. මිලේ විශාල වෙනසක්මයි ඉන්නේ. නැත්තම් ආදායමේ විශාල වෙනසක්මයි ඉන්නේ. මම හිතන්නේ මේකට අදාළ ඔක්කොම තීරණේ කතා කරා. එතකොට මේ ප්‍රශ්නේ මම ආයෙ කියනවා මේ ප්‍රශ්නේ තිබ්බෙලා අනික ආදායමත් තමයි විශාල ගාණකින් වැඩි වෙලා තිබ්බේ. එතකොට කොහොමත් ඔයා ඔලුවට දාගන්න ලක්ෂ මිල නම්‍යතාව ගන්න නම් නිශ්චිත මිලක් හරි නිශ්චිත ආදායමක් හරි අනිවාර්යයෙන්ම දෙන්න වෙනවා. තේරෙනවද? නිශ්චිත මිලක් හරි ආදායමක් හරි අනිවාර්යයෙන්ම ඔයාලට දෙන්න ඕනේ. නැතුව ලක්ෂ ගන්න එපා. ලක්ෂ ගන්න බෑ. එහෙනම් ඡාප ගන්න මොකද්ද වෙන්න ඕනේ? මිලවල් දෙකක් හරි ආදායම් දෙකක් නැත්නම් පරතරයක්. A සහ B අතර මිල 10 සහ 20 අතර ආදායම 1000 සහ 2000 අතර අන්න එහෙම ගන්න තිබ්බොත් තමයි ඡාප ගන්න. එහෙනම් අපි අද කතා කරේ ලක්ෂ මිල ඉල්ලුම් නම්‍යතාව සහ ඡාප මිල ඉල්ලුම් නම්‍යතාව. ඒකට අදාළ සියලුම MCQ පාර්ට් එකම අපි කතා කරා. එතකොට අපි ඊළඟ වීඩියෝ එකකින් මේ වගේ තවත් වටිනා තීරි කොටසක් බහුවර්ණමට සම්බන්ධ වැඩසටහනක් එක්ක අපි හමු වෙමු. හැමෝටම ජය වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම ආයුබෝවන්.